අයුබෝවන්. අද වෙද්දී දෙමව්පියන්ට තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි අපේ දරුවෝ අධික විදිහට මේ ස්මාර්ට් ෆෝන් වලට ඇබ්බැහි වෙලා ඉන්න එක. ඉතින් අද අපි කතා කරමු කොහොමද මේ ස්මාර්ට් ෆෝන් භාවිතයෙන් දරුවන්ව ක්‍රමානුකූලව ඒගොල්ලන්ට බලපෑමක් නොකර සැබෑ සෙල්ලමට යොමු කරගන්න කියලා. අද මම කතා කරනවා සෙල්ලම් කිරීමේ වැදගත්කම. ඒ වගේම වයස් කාණ්ඩය අනුව පෙරපාසල් දරුවාගේ සෙල්ලමේ සහ ක්‍රීඩාවේ සංවර්ධනය. ඒ වගේම පෙරපාසල් පරිශ්‍රයේ දරුවන් සෙල්ලම් කිරීමේදී අවධානය යොමු කළ යුතු කරුණු මොනවද කියලා. ඒ වගේම විශේෂයෙන්ම දරුවන් ස්මාර්ට් ෆෝන් භාවිතයෙන් කොහොමද ක්‍රමානුකූලව මුදවාගෙන නැවත සෙල්ලමට යොමු කරන්න කියලා. ඒ සඳහා ගුරුවරුන්ට සහ දෙමව්පියන්ට කළ හැකි දේ පිළිබඳවත් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. සෙල්ලම් කිරීමේදී දරුවාගේ ප්‍රජානන සංවර්ධනය. ඒ කියන්නේ දරුවාගේ මොළයේ වර්ධනය වේගවත් වෙනවයි කියලා විද්‍යාඥයන් විසින් අද වෙද්දී හොයාගෙන තියෙනවා. එන ප්‍රශ්න බාධක ජය ගන්නවා. ඉතින් මේ හරහා දරුවෝ අභියෝග වලට මුහුණ දීමේ හැකියාව, එම අභියෝග නිවැරදිව විසඳා ගැනීමේ හැකියාව වගේ කුසලතා වර්ධනය කරගන්න. ඒ වගේම තමයි සෙල්ලම හරහා දරුවන්ගේ නිර්මාණශීලී හැකියාව, නිර්මාණශීලී විසඳුම් සෙවීමේ හැකියාව, තර්කන ශක්තිය, කුතුහලය, සිතීමේ ශක්තිය වර්ධනය වෙනවා. ඒ හරහා දරුවාගේ බුද්ධිමය සංවර්ධනයත් වේගවත් වෙනවා. දරුවෝ සෙල්ලම් කරද්දී වස්තුන් වර්ග කරන්න, ගණන් කරන්න ඉගෙන ගන්නවා. ඒ වගේම තමයි බර, ප්‍රමාණය, සමබරතාවය වගේ මූලික ගණිතමය සහ විද්‍යාත්මක නියාමයන් ඉගෙනීමේ අඩිතාලම වැටෙනවා. ඉතින් හරහා පුළුවන් දරුවා අනාගතයේදී සංකීර්ණ ගණිත ගැටලු ආදිය තේරුම් ගන්න. සෙල්ලම් කිරීමේදී දරුවාගේ ඇස අතර ඇති සම්බන්ධතාවය. ඒ වගේම තමයි ඇස හිස සහ අත head hand and eye coordination එකක් දියුණු වෙනවා. ඒ වගේම දරුවෝ දුවල පැනලා සෙල්ලම් කරද්දී දරුවන්ගේ අත්වල කකුල්වල තියෙන මාංශපේශීන් විශාල මාංශපේශීන් වර්ධනය වෙනවා. ඒ වගේම ශක්තිමත් වෙනවා. දරුවෝ පුංචි සෙල්ලම් බඩු සෙල්ලම් උපකරණ ඇල්ලීමේදී දරුවාගේ අත්වල තියෙන සියුම් මාංශපේශීන් නැත්තම් සූක්ෂම මාංශපේශීන් වර්ධනය වීම, ඒ වගේම ශක්තිමත් වීම සිද්ධ වෙනවා. ඒ වගේම තමයි දරුවාගේ ඇඟිලි, අත්ල, මැණික් කටුව ආදී ස්ථානවල ක්‍රියාකාරීත්වයත් වර්ධනය වෙනවා. මේ හරහා දරුවාගේ අනාගතයේදී අකුරු ලිවීමේ හැකියාවට මූලික අඩිතාලම වැටෙනවා. දරුවාගේ ක්‍රියාකාරීත්වය වර්ධනය වීම, මාංශපේශීන්හි සංවර්ධනය, අස්ථි පද්ධතියේ සංවර්ධනය හරහා ශාරීරික සෞඛ්‍ය වර්ධනය වීම සිදු වෙනවා. සෙල්ලම් කිරීම අපිට පේන්නේ හුදෙක් බාහිර ක්‍රියාවක් විතරක්ම කියලා වුණාට මොළයේ ස්නායු පද්ධතියේ වර්ධනය හරහා දරුවන්ගේ මොළයේ අභ්‍යන්තරික වර්ධනයට මේ සෙල්ලම් කිරීම ඍජුවම බලපානවා. දරුවෙක් අලුතින්ම සෙල්ලමක නිරත වෙද්දී මොළයේ ස්නායු අතර නව සම්බන්ධතා වර්ධනය වෙනවා. ඒ හරහා දරුවන්ගේ මතක ශක්තිය, ඒ වගේම ඉගෙනීමේ හැකියාව වර්ධනය වෙනවා. ඒ වගේම තීරණ ගැනීම, අවධානය පවත්වා ගැනීම, ඒකාග්‍රතාවය, යමක් සැලසුම් කිරීම වගේ උසස් ක්‍රියාකාරීත්වයන් වර්ධනය වීමටත් මේ සෙල්ලම් කිරීම වැදගත්. සෙල්ලම් කිරීම හරහා දරුවාගේ සමාජීය බුද්ධිය වර්ධනය වෙද්දී දරුවන් තුළ සහයෝගීතාවය, බෙදා හදා ගැනීම, තමන්ගේ වාරයේ එනතෙක් බලා සිටීම, ඉවසීම, අන්‍යයන්ගේ හැඟීම් තේරුම් ගැනීම, නායකත්වයට ගරු කිරීම, සමාජයට හුරු වීම ආදී සමාජීය කුසලතා වර්ධනය වීම දැකගත හැකියි. සෙල්ලම් කිරීමේදී දරුවාගේ බිය, දුක, ශෝකය, කනගාටුව, ආතතිය වගේ අහිතකර චිත්තවේගීය තත්ත්වයන් පාලනය කිරීමටත් සතුට, ප්‍රීතිය, විනෝදය වගේ යහපත් චිත්තවේගීය සංවර්ධනය වීමත් සිදු වෙනවා. ඒ වගේම තමයි සමහර දියුණු රටවල මේ සෙල්ලම තෙරපි ක්‍රමයක් විදිහටත් පාවිච්චි කරනවා දරුවාගේ ආතතිය කළමනාකරණය කර ගැනීම සඳහා. සෙල්ලමකදී පරාජය වුණාට පස්සේ පරාජය දරා ගන්නත් ආයෙ නැවත උත්සාහ කිරීමටත් දරුවා ඉගෙනීම හරහා දරුවාගේ ඔරොත්තු දීමේ හැකියාවත් වර්ධනය වෙනවා. දරුවන්
කණ්ඩායමක් විදිහට සෙල්ලම් කරනවා නම් කණ්ඩායමේ අනිත් සමාජිකයන් සමග නිරතුරුවම කතා කරනවා. ඒ වගේම තමයි තනිවම සෙල්ලම් කරනවා නම් සමහරක් දරුවෝ සෙල්ලම් බඩුත් එක්කත් කතා කරනවා. මේ හරහා ඒගොල්ලන්ගේ වාක්‍ය උච්චාරණය, වචන උච්චාරණය, වචන පිළිබඳ අවබෝධය වර්ධනය වෙනවා. ඒ වගේම තමයි වාග්මාලාව දියුණු වෙනවා. ඒගොල්ලන්ගේ ශබ්දකෝෂය වර්ධනය වෙනවා. ඒ හරහා දරුවන්ගේ භාෂා හා සංනිවේදන කුසලතා සංවර්ධනය වෙනවා. වයස් කාණ්ඩය අනුව පෙරපාසල් දරුවාගේ සෙල්ලම ගැන දැන් කතා කරමු. අවුරුදු 3 කියලා කියන්නේ පවුලෙන් වෙන් වෙලා සමාජයට එකතු වෙන පළවෙනි අවස්ථාව. මේ කාලෙදී දරුවාගේ කුතුහලය ගොඩාක් අපිට දකින්න පුළුවන්. අවුරුදු 4ක දරුවෙක් සහයෝගීව සෙල්ලම් කරන්න පටන් ගන්නවා. අවුරුදු 5ක් වෙදී දරුවන්ගේ ශාරීරික ශක්තිය වර්ධනය වෙනවා. ඒ වගේම තමයි මෙයාලා කණ්ඩායම් ක්‍රීඩාවලදී නායකත්වයේ ගන්නත් වැඩි කැමැත්තක් තියෙනවා. ගේම එලිමහන් ක්‍රීඩාවලට වැඩි කැමැත්තකුත් මේ කාලේදී අපිට දකින්න පුළුවන්. පෙරපාසල් පරිසරයක දරුවන් සෙල්ලම් කරනකොට දරුවාගේ ආරක්ෂාව ඒ වගේම සෞඛ්‍ය පිළිබඳව දැඩි අවධානයක් යොමු කිරීම වැදගත් වෙනවා. ගෘහස්ත ක්‍රීඩා පරිසරයේදී දරුවෝ පාවිච්චි කරන මැට්, පාට පැන්සල්, විවිධ පේන්ට්ස් වර්ග අනිවාර්යයෙන්ම විෂ රහිත ඒවා විය යුතුයි. ඒ වගේම තමයි පුංචි දරුවෝ සෙල්ලම් බඩු කටේ දාලා හුස්ම හිරවීම සිදුවිය හැකි නිසා තරමක් විශාල සෙල්ලම් බඩු දරුවන්ට ලබා දීම වැදගත් වෙනවා. එලිමහන ක්‍රීඩා පෙටියේ නම් ඔන්චිල්ලාව, ලිස්සන පාලම වගේ දේවල් වල ඇන මුරිච්චි බුරුල් වෙලාද, මලකඩ කාලාද කියලා පරීක්ෂා කරලා තියෙන්න ඕනේ. ක්‍රීඩා පිටියේ වීදුරු කෑලි, සත්තුන්ගේ මලපහ වගේ දේවල් තියෙනවද කියලා දිනපතාම බලන්න ඕනේ. ඒ වගේම දිනපතාම පිරිසිදු කිරීම කටයුතු කරන්න ඕනේ. දරුවෝ වැටුණොත් තුවාල අවම වෙන විදිහට soft landing surface එකක් සකසා තිබීම වැදගත් වෙනවා. ඒ වගේම ක්‍රීඩා පිටියේ වටා ආරක්ෂිත වැටක් තියෙන්න ඕනේ. දරුවෝ සෙල්ලම් කරන හැම වෙලාවකදීම දරුවන් පේන මානේ එක් ගුරුවරයෙක් රැඳී සිටීම වැදගත් වෙනවා. අනිවාර්ය වෙනවා. ඒ වගේම තමයි ප්‍රථමාධාර කට්ටලයක් පහසුවෙන් ගන්න පුළුවන් ස්ථානයක සූදානම් කරලා තිබෙන්නත් හදිස්සි අවස්ථාවකදී දෙමව්පියන් සම්බන්ධ කරගත හැකි දුරකථන අංක ලැයිස්තුවක් තබා ගැනීමත් වැදගත් වෙනවා. සෙල්ලම් පරිසරය සැකසීමේදී දරුවන්ට විවිධ වර්ගයේ සෙල්ලම් කිරීම සඳහා සුදුසු වෙන වෙනම ස්ථාන නැත්තම් කලාප තිබීම වැදගත් වෙනවා. ඒ වගේම දරුවන්ගේ උසට ගැලපෙන විදිහට සෙල්ලම් බඩු තැන්පත් කරන රාක්ක හදලා තියෙන එක වැදගත් වෙනවා. ඒ වගේම තමයි දරුවාගේ පංචේන්ද්‍රියන් උත්තේජනය වෙන පරිදි විවිධ වර්ණයෙන් විවිධ ස්පර්ශයෙන් යුතු සෙල්ලම් බඩු තිබීම වැදගත් වෙනවා. දැන් අපි කතා කරමු වැදගත්ම දේ. දරුවන් ස්මාර්ට්ෆෝන් භාවිතයෙන් මුදවාගෙන කොහොමද ක්‍රමානුකූලව නැවත සෙල්ලමට යොමු කරන්න කියලා. දුරකථනයට ඇබ්බැහි වෙච්ච දරුවෙක්ට එකපාරම දුරකථනයේ තහනම් කරනවට වඩා දවසකට ලබා දෙන කාලය දවසින් දවස පියවරෙන් පියවර අඩු කරන එක වැදගත් වෙනවා. පැය භාගයක් ෆෝන් එක බැලුවොත් පැය භාගයක් සෙල්ලම් කරන්න ඕනේ වගේ ගිවිසුමක් දරුවා එක්ක ඇති කරගන්න පුළුවන්. ඒ වගේම තමයි කෑම මේසය, නිදන කාමරය මෙන්න මේ වගේ තැන් no phone zones විදිහට නම් කරලා දරුවා ඒ වගේම පවුලේ අනිත් අයත් ඒක අනුගමනය කරන එක වැදගත් වෙනවා. දරුවෝ ගොඩාක් දේවල් ඉගෙන ගන්නේ දෙමව්පියන් දිහා බලලා. ඉතින් අනිවාර්යයෙන්ම වැදගත් දෙයක් තමයි දෙමව්පියන් දරුවන් ඉදිරිපිට අනවශ්‍ය විදිහට දුරකථන භාවිතේ නවත්වන්න ඕනේ. දෙමව්පියෝ නිතරම වගා කිරීම, පොතක් කියවීම මෙන්න මේ වගේ දේවල් කරනවා නම් දරුවෝ දෙමව්පියන්ව අනුකරණය කිරීමටත් යොමු වෙනවා. මේ හරහා දරුවාව මේ දුරකථන භාවිතයෙන් මුදවා ගන්න පුළුවන්. දරුවෝ ගොඩාක් වෙලාවට ෆෝන් එකට ඇබ්බැහි වෙන්නේ තනිකම මකා ගන්න. ඒ හින්දා ගෙදර උයද්දී, ගේ පිරිසිදු කරද්දී දරුවන්ටත් පුංචි වැඩක් පවරලා ඒක සෙල්ලමක් විදිහට කරන්න දෙන්න පුළුවන්. කැරම් වගේ සමූහ ක්‍රීඩා පවුලේ හැමෝම එකතු වෙලා එකට සෙල්ලම් කරද්දී දරුවා පවුලේ අයත් එක්ක සම්බන්ධ වීම වැඩිපුර වැඩි වෙනවා හින්දා දරුවාට ෆෝන් එකට අවධානය යොමු කරන්න තියෙන කාලය අඩු වෙනවා. ඒ හරහා ක්‍රමානුකූලව දරුවාව ෆෝන් එකෙන් ගලව ගන්න පුළුවන්. ඒ වගේම ගෙදර එළියේ ඔන්චිල්ලාවක් වගේ සරල දෙයක්
හදලා දීලා දරුවාට සෙල්ලම් කරවන්න අපිට යොමු කරවන්න පුළුවන්. ඒ වගේම තමයි දරුවාගේ අවධානය දුරකථනයේ අයින් කරගන්න අපිට කරන්න පුළුවන් දරුවාට නව විනෝදාංශ හඳුන්වා දීම. පොතක් කියවීම, සංගීත භාණ්ඩයක් වැයීම, චිත්‍ර ඇඳීම, පිහිනීම, ක්‍රීඩා සමාජයකට දරුවා යොමු කිරීම, බයිසිකල් පැදීම, සින්දු කීම, මුද්දර ඇලවීම, මුද්දර එකතු කිරීම, පින්තූර එකතු කිරීම මේ වගේ විනෝදාංශ හරහා දරුවාව දුරකථනයෙන් අපිට ගලව ගන්න පුළුවන්. දෙමව්පියන් විදිහට දරුවන්ට තමන් කැමති දෙයක් තනිවම කරන්න දවසකට යම්කිසි කාලයක් ලබා දෙන්න. ඒ හරහා ඔවුන්ගේ ස්වාධීනත්වය වර්ධනය කරන්න පුළුවන්. ඒ වගේම දවසට විනාඩි 15ක් 20ක් වගේ සුළු කාලයක් දරුවත් එක්ක එකට එකතු වෙලා හවුලේ සෙල්ලම් කිරීම වැදගත් වෙනවා. විශේෂයෙන්ම ෆෝන්ස්, ටීවී, ටැබ්ස්, කම්පියුටර්ස් වගේ දේවල් වලට වෙනුවට දරුවාව උද්‍යානයකට නැත්නම් මිදුලට අරගෙන ගිහිල්ලා ස්වභාව ධර්මයත් එක්ක එකතු කිරීම වැදගත් වෙනවා. අස්කොලන්, වැලි, පස් වගේ දේවල් එක්ක සෙල්ලම් කරද්දී දරුවාගේ ඉන්ද්‍රිය සංවර්ධනය වගේම ප්‍රතිශක්තිකරණයත් වර්ධනය වෙනවා. ඒ වගේම තමයි මිල අධික විද්‍යුත් සෙල්ලම් බඩු වලට වඩා සරල උපකරණ නැවත නැවත පාවිච්චි කරන්න පුළුවන් උපකරණ දරුවන්ට සෙල්ලම් කිරීමට ලබා දීම හරහා දරුවාගේ නිර්මාණශීලීත්වයේ උපරිම විදිහට වර්ධනය කරන්න පුළුවන්. ඒ වගේම තමයි ළමයා සෙල්ලම් කරාට පස්සේ සෙල්ලම් බඩු ආයෙත් තිබ්බ තැනම තියන්න කියලා දරුවා කිරීම කරන එක වැදගත් වෙනවා. ගුරුවරුන්ට පුළුවන් තමන්ගේ පාඩම සෙල්ලමක් විදිහට උගන්වන්න. ඒ හරහා දරුවන් පාඩමට යොමු කර ගැනීමේ, පාඩම කෙරෙහි අවධානය යොමු කර ගැනීමේ හැකියාවත් වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම දරුවාගේ සමාජීය කුසලතා දියුණු කිරීමට විශේෂයෙන්ම කණ්ඩායම් සෙල්ලම් කිරීමට දරුවන්ට අවස්ථා වැඩිපුර ලබා දෙන එක වැදගත් වෙනවා. එහිදී විවිධ සමාජීය කුසලතා ගුණාංග දරුවන්ට පුරුදු පුහුණු කළ යුතුය. ගෘහස්ත හා එළිමහන් සෙල්ලම් පරිසරය විවිධත්වයක් ඇතිවෙන විදිහට සකසා තිබීම වැදගත් වෙනවා. වැදගත්ම දෙයක් තමයි දරුවෝ සෙල්ලම් කරන අතරතුරේදී එංගොල්ලන්ගේ හැසිරීම් නිරීක්ෂණය කිරීම වැදගත් වෙනවා. එහිදී ගුරුවරියට පුළුවන් දරුවන්ගේ දුර්වලතා හඳුනාගෙන ඔවුන්ට ඒ සඳහා උදව් කරන්න. ඒ වගේම තමයි කුමන ක්‍රීඩාවක දරුවා නිරත වුණත් විශේෂයෙන්ම ගුරුවරිය දරුවාව අගය කිරීම, දිරිමත් කිරීම, ප්‍රශංසා කිරීම, වර්ණනා කිරීම වැදගත් වෙනවා. ඒක සෑම දරුවෙකුටම අදාළ වෙනවා. තාක්ෂණය දරුවන්ට වැදගත්. ඒත් සැබෑ ලෝකයේ ස්පර්ශ කර ලබන අත්දැකීම්, සැබෑ සෙල්ලම ඊට වඩා ගොඩාක් වැදගත් වෙනවා. ඉතින් මේ සරල පියවර අනුගමනය කරලා බලන්න ඔබේ දරුවාව දුරකථන ඇබ්බැහියෙන් වළක්වා ගන්න. මම මගේ FB එකේ සෙල්ලම් කිරීමේ වැදගත්කම ගැන තවත් ලිපියක් දාලා තියෙනවා. ඔයාලට පුළුවන් එතෙන්ට ගිහිල්ලා ඒක බලන්න. මම ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඒ වගේම තමයි මේ වගේ තවත් වටිනා අධ්‍යාපන වීඩියෝස් බලන්න අපේ YouTube නාලිකාව subscribe කරලා තියාගන්න. බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. ස්තුතියි.